මේ තිබෙන්නේ සොබාදහමේ තවත් අපූර්ව නිර්මාණයක්. කෑදැත්තෙක්ගේ කූඩුවක්. කෑදැත්ති බිත්තර දාන්න සුදුසු ගස් බෙනයක් තෝරගෙන ඒක ඇතුලේ බිත්තරේ දාලා බිත්තරේ රැකලා පැටියා හම්බුනායින් පස්සේ මේ කූඩුවට යන කට සම්පූර්ණයෙන්ම කෑදැත්තගේ හොටේ එළියට දාන්න පුළුවන් වෙන කුඩා සිදුරක් ඉතුරු කරලා වහනවා. විලෝපිකයෙකුට ඇතුළට යන්න බැරි වෙන්නයි ඒ ආකාරයට කරන්නේ. පැටියා ලොකු වෙනකම්ම කෑදැති අම්මා එළියේ ඉඳලා තමයි පැටියාට අවශ්‍ය කරන ආහාර පාන ලබා දෙන්නේ. ඔබ මේ වීඩියෝ කොටසෙන් දැක්කේ ඒ ආකාරයට කෑදැති අම්මා පැටියාට ආහාර දෙන ආකාරය. ඉතින් අපි කූඩුව ළඟට ගිහිල්ලත් බලමු කොයි ආකාරයටද පැටියා මේ කූඩුව ඇතුලේ ඉන්නේ කියලා. පැටියාගේ නිසි වයසට පැමිණුනාම මේ ආවරණය කරලා තිබෙන දොර අයින් කරලා පැටියා එළියට ගන්නවා. මම හිතනවා මේ දර්ශනය ගොඩක් දෙනෙක් මීට කලින් දැකලා නැතුව ඇති.